You are warmly welcome to Saman Yapa YouTube channel. අද මම ඔයාලට කියලා දෙන්නේ still සහ yet කියන වචන දෙක හරියටම කොහොමද වාක්‍ය තුල පාවිච්චි කරන්නේ කියලායි අද දවසේදී කියලා දෙන්නේ. still සහ yet භාවිතා වෙන අවස්ථා කිහිපයක් මම ඔයාලට කියන්නම්. මම තාමත් ඔයා ගැන හිතනවා. මම තාම බැඳලා නැහැ. අපි තවමත් වැඩ. අම්මා තාම උයනවා. ඒගොල්ලෝ තාම ඇවිල්ලා නැහැ. ඒගොල්ලෝ තාම ඇවිල්ලා නැද්ද? එයා තවම අඬනවා. මම තාම ඉස්කෝලේ යනවා. තාම කියන අදහස සඳහා still එහෙම නැත්නම් yet භාවිතා කරනවා. නමුත් අපිට ඕන විදිහට භාවිතා කරන්න බෑ. මේවා හරියටම පාවිච්චි කරන්නේ කොහොමද කියලා දැනගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින්න ඕනේ. සුපුරුදු විදිහටම මගේ ඔන්ලයින් ක්ලාසස් සහ නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න පාඩම අවසානයේදී ඔයාට අවස්ථාව තියෙනවා. මම තාමත් ඔයා ගැන හිතනවා. I'm still thinking of you. I'm still thinking about you. මම ඔබ ගැන තවමත් හිතනවා. දැන් මෙතනදී still කියන පදේ අපි යොදාගෙන තියෙන්නේ මේ ක්‍රියාපද දෙක අතරට. I'm still thinking of you. මම තාමත් බැඳලා නැහැ. ඒ කියන්නේ අවිවාහකයි. මම තාම අවිවාහකයි. I'm still unmarried. I'm still unmarried. අපි තවම වැඩ. ඒ කියන්නේ තාමත් මේ වෙලාවෙත් වැඩ කරමින් ඉන්නවා කියන එකයි කියන්නේ. We are still working. We are still working. අපි තවමත් වැඩ. Mother is still cooking. Mother is still cooking. අම්මා තවම උයනවා. මේ වාක්‍ය ඔයාට හොඳින් තේරුම් ගන්න පුළුවන්. දැන් බලන්න මේ වාක්‍ය. මේ අහන්නේ ප්‍රශ්නයක්. ඒගොල්ලෝ තාමත් ඇවිල්ලා නැද්ද? මෙන්න මේ වගේ ප්‍රශ්නයක් අහනකොට අපි තවම කියන අදහස ගැනීම සඳහා පාවිච්චි කරන්නේ yet කියන පදය. ඒත් එක්කම ඔයා මතක තියාගන්න ඕනේ මේක පාවිච්චි කරන්නේ කෙලවරට අවසානයේදී. මෙන්න මේ වගේ වාක්‍යයක් නම් haven't they arrived yet? ඒගොල්ලෝ තාමත් පැමිණිලා නැද්ද? ඇවිල්ලා නැද්ද? haven't they arrived yet? තාම ඇවිල්ලා නැද්ද? ඇය තාමත් අඬනවා. අන්න ප්‍රකාශනයක්. යථාර්ථයේ ප්‍රකාශනයක්. අපි මුලින් කතා කළා වගේ. අන්න ඒවට අපි පාවිච්චි කරන්නේ still. She's still crying. එයා තාම අඬනවා. මම තාම ඉස්කෝලේ යනවා. I'm still schooling. I'm still schooling. දැන් බලමු අපි still සහ yet යෙදෙන අවස්ථා දෙක එක තැනකට අරගෙන. මම තාමත් ඒගොල්ලෝ එනකම් බලාගෙන ඉන්නවා. ඒගොල්ලෝ එනකම් රැඳී ඉන්නවා. I'm still waiting for them. I'm still waiting for them. මම තාමත් ඒගොල්ලෝ එනකම් රැඳී ඉන්නවා නැත්නම් බලාගෙන ඉන්නවා. ඒකට තව කොටසක් එකතු කරනවා මේ විදිහට. ඒගොල්ලෝ තවම ඇවිල්ලා නැහැ. ඒගොල්ලෝ තවම ඇවිල්ලා නැහැ. මේක නැතාර්ථී වාක්‍යයක්. අන්න ඒ වෙලාවට අපි still නෙවෙයි පාවිච්චි කරන්නේ yet කියන පදය. They haven't come yet. ඒගොල්ලෝ තවම ඇවිල්ලා නැහැ. They haven't come yet. ඒගොල්ලෝ තාම ඇවිල්ලා නැහැ. මම තාමත් ඒගොල්ලෝ එනකම් බලාගෙන ඉන්නවා. ඒගොල්ලෝ තවම ඇවිල්ලා නැහැ. මම තාමත් ඒගොල්ලෝ එනකම් බලාගෙන ඉන්නවා. ඒගොල්ලෝ තවම ඇවිල්ලා නැහැ. මේ අදහස කියන්නේ මේ මෙහෙමයි ඉංග්‍රීසියෙන්. I'm still waiting for them. They haven't come yet. I'm still waiting for them. They haven't come yet. I'm still waiting for them. But they haven't come yet. ඔහොම කියන්නත් පුළුවන්. මම තවම කනවා. මම තවම කාලේ ඉවර නෑ. මේ අදහස කියද්දිනුත් අපිට still සහ yet අවශ්‍ය වෙනවා. මම තවම කනවා. I'm still eating. I'm still eating. මේක ප්‍රකාශනයක්. ඇත අර්ථයේ ප්‍රකාශනයක්. ඔන්න දෙවෙනි වාක්‍ය නැත අර්ථයේ ප්‍රකාශනයක්. අන්න එතනදී අපි පාවිච්චි කරන්නේ yet. I haven't finished eating yet. මම තවම කාලා ඉවර නෑ. I haven't finished. මම ඉවර නෑ. මොනවද? eating කෑම. මම තවම කාලා ඉවර නෑ. I haven't finished eating yet. එහෙමනම් නැතාර්ථේ වාක්‍යවලදී අපි yet පාවිච්චි කරනවා සුපුරුදු විදියටම කෙලවරට අවසානයේට. අපි තවත් උදාහරණයක් බලමු. මේ වාක්‍ය දෙකම නැතාර්ථයේ ප්‍රකාශන දෙකක්. මම තවම දන්නේ නැහැ. අන්න නැතාර්ථයේ ප්‍රකාශනයක්. මම තවම ඒක දැකලා නැහැ. ඒකත් නැතාර්ථයේ ප්‍රකාශනයක්.
එතකොට අපි තවම කියන අදහස සඳහා පාවිච්චි කරන්නේ yet කියන පදය. ඒක යොදන්නේ වාක්‍යයේ කෙලවරට. I don't know yet. මම තවම දන්නේ නැහැ. I don't know yet. මම තවම ඒක දැකලා නැහැ. මම තාම ඒක දැකලා නැහැ. I haven't seen it yet. I haven't seen it yet. දැන් අපි බලමු වාක්‍ය වර්ග හතරක්. I'm still getting ready. මම තාම ලෑස්ති වෙනවා. මේක යථාර්ථයේ ප්‍රකාශනයක්. It's a positive statement. I'm still getting ready. මම තවම ලෑස්ති වෙනවා. එතනදී අපි ගන්න still. I'm not ready yet. මම තවම ලෑස්ති නෑ. සූදානම් නෑ. අන්න නැතාර්ථයේ ප්‍රකාශනයක්. තවම කියන අදහස සඳහා පාවිච්චි කරන්නේ yet කියන වචනයයි. I'm not ready yet. I'm not ready yet. මම තවම ලෑස්ති නෑ. බලමු තුන්වෙනි වාක්‍ය මොකක්ද කියලා. ඒකෙන් අහන්නේ ප්‍රශ්නයක්. Is she crying yet? ඇය තවම අඬනවද? එයා තාමත් අඬනවද? අන්න ප්‍රශ්නයක් අහනවා. එතකොට අපි පාවිච්චි කරන්නේ තවම කියන අදහස සඳහා yet. Is she crying yet? ඇය තවම අඬනවද? ඔයා තවම ලෑස්ති නැද්ද? නැතාර්ථයේ ප්‍රශ්නයක් අහනකොටත් අපි අනිවාර්යයෙන්ම yet පාවිච්චි කරන්න ඕනේ. Aren't you ready yet? ඔයා තාම ලෑස්ති නැද්ද? ඔයාලා තාම ලෑස්ති නැද්ද? Aren't you ready yet? දැන් මෙතනදී ඔයා තේරුම් ගන්න ඕන දේ මොකක්ද? යථාර්ථයේ ප්‍රකාශනවලදී still පාවිච්චි කරන්නේ. නැතාර්ථයේ ප්‍රකාශනවලදී yet පාවිච්චි කරන්නේ. යථාර්ථයේ ප්‍රශ්නවලදී නැතාර්ථයේ ප්‍රශ්නවලදී yet පාවිච්චි කරන්නේ. මෙන්න මේ වගේ නිවැරදිව ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයා සමන් යාපා YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එහෙමනම් like එකක් comment එකක් දාන්න අමතක කරන්න එපා. යාළුවන් අතරේ හැකිතාක් share කරමින් සූදානම් වෙලා ඉන්න ඊළඟ පාඩම නරඹන්න. So thank you everyone. Bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙන සිටින අයට, එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙන සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙන්න ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.